සුබ දවසක් යාළුවෝ හැමෝටම. අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ Nano Bit YouTube channel එකත් එක්ක. අද වීඩියෝ එකෙන් මම අරන් ආවේ ඔයා ලෝකෙ කොහේ හිටියත් ලෝකෙ තියෙන ඕනම TV channel එකක් මොබයිල් ෆෝන් එකෙන් හරි, ඒ වගේම PC එකෙන් හෝ ලැප්ටොප් එකෙන් හරි සම්පූර්ණයෙන්ම ෆ්‍රී බලන ක්‍රමයක් ගැන. ඉතින් වැඩි කතා කරන්නේ නැතුව දැන් අපි යමු වීඩියෝ එකට. මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගෙන, මම මේ දැන් Chrome browser එක තමයි මේ වෙලාවේ ඕපන් කරලා තියෙන්නේ. ඒකෙන් TV Garden කියලා සර්ච් එකක් දාන්න. මේකේ මොබයිල් ෆෝන් එකේ වුණත් ඒ විදිහමයි. ඔයාලා Chrome app එක ඕපන් කරලා TV Garden කියලා සර්ච් එකක් දාන්න. එතකොට මේ විදිහට එනවා මුලින්ම වෙබ්සයිට් එක, ඔෆිසියල් වෙබ්සයිට් එක tvgarden.com කියලා. ඒක මේ විදිහට ක්ලික් කරලා ඊට පස්සේ මේ විදිහට වෙබ්සයිට් එක ඕපන් වෙනවා. මෙතන ලෝක කොළය එතන එක වටේට කරකවන්නත් පුළුවන්. ඒ කියන්නේ ඕන රටක් තෝරගන්න. අපි බලමු මෙතන අයිනේ රටවල් සෙට් එකකුත් තියෙනවා. මෙතන අපි ලංකාව තියෙනවා, ශ්‍රී ලංකා, ඉන්දියා. හරි. මේ විදිහට බලා ගන්න පුළුවන් ඉන්දියා චැනල් ගණනාවක් තියෙනවා. ඒ වගේම ලංකාවේ බලමු මේ විදිහට මෙතන බලා ගන්න පුළුවන් ලංකාවේ හැම චැනල් එකක්ම වගේ මෙතන තියෙනවා. උදාහරණයකට මම මෙතන ප්ලේ කරලා පෙන්නන්නම් එකක්. චයිනා චැනල් එකක්. මේ විදිහට බලා ගන්න පුළුවන් ඒක ලස්සනට ප්ලේ වෙනවා. තව මොකක් හරි චැනල් එකක් බලමු අපි. මේ විදිහට පාකිස්තාන් චැනල් එකක් මේ වගේ තියෙනවා. පාකිස්තානෙත් අපිට චැනල් ගණනාවක් තියෙනවා. ඒ කියන්නේ ඒ වගේම හැම රටකම චැනල්ස් මෙතන තියෙනවා. ලංකාවෙත් තියෙන, ලංකාවේ මම ප්ලේ කරලා පෙන්නන්නේ නෑ, මොකද කොපිරයිට් වදින්න පුළුවන් වීඩියෝ එකට. ඉතින් අපි කතා කරමු මේ අයිනේ ඉරි තුන ක්ලික් කරලා මෙතන තියෙන දේවල් ගැන. අපිට මේ චැනල් එකක් සාමාන්‍යයෙන් මේ විදිහට එකක් ප්ලේ කරාම මෙතන උඩ තියෙනවා මේ වීඩියෝ එකේ උඩ ස්ටාර් ලකුණක්. ඒක මේ විදිහට ක්ලික් කරාම අපිට සයිඩ් එකෙන් අර ඉරි තුන ක්ලික් කරලා යන්න පුළුවන්. මෙතන දෙවෙනි තියෙන ෆේවරිට්ස්. ඒකේ අර චැනල් එක පෙන්නනවා. ඒ කියන්නේ ඔයාලට ලේසියට තමයි ඒ කියන්නේ ඔයා වැඩිපුර බලන චැනල් එකක් ඒ ස්ටාර් කරලා තියාගෙන ඔයාලට බලන්න පුළුවන්. ටක් ගාලා මෙතනින් අර ලොකු ගෝලේ කරකවන්න නැතුව ටක් ගාලා බලන්න පුළුවන්. ඒ වගේම මෙතන පල්ලෑ කැටගරයිස් කරලා තියෙනවා එක්ස්ප්ලෝර් කියලා. වෝල්ඩ් චැනල්ස් තියෙනවා, top news, news, music, sport, auto, animation, business ඒ වගේ ගොඩක් තියෙනවා. කොමඩි. මෙතනින් ඒ වගේ ඒවා බලන එකක් අනුව තෝරගන්නත් පුළුවන්. ළමයින්ට මෙතන කිඩ්ස් කියලා තියෙනවා. මං හිතන්නේ කාටුන් වෙන්න ඕන. බලමු අපි මෙතන. ඔව්, මේ විදිහට එක එක වැඩසටහන්, ළමයින්ගේ වැඩසටහන් වගේ දේවල් ඔයගොල්ලන්ට පහසුවෙන් බලා ගන්න පුළුවන්. මේක සම්පූර්ණ ෆ්‍රී. ඔයගොල්ලන්ට තව මොබයිල් ෆෝන් එකට ඇප් එකකුත් තියෙනවා. මං ඇප් එක ගැන නම් අද විස්තර කරන්න යන්නේ නෑ. ෆෝන් එකෙමුත් මේ විදිහම තමයි. ෆෝන් එකේ Chrome app එක මේ විදිහට ඕපන් කරලා ඒකෙත් TV Garden කියලා සර්ච් කරාම ඒකෙත් අර විදිහට උඩින් වෙනවා. මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒකෙත් අර විදිහටම තමයි තියෙන්නේ සම්පූර්ණයෙන්ම. මෙතන ෆේවරිට් ඒ අයිටම් ඔක්කොම තියෙනවා. මෙතන කැටගරයිස් කරපු තැන. ඒ වගේම මේකේ වෙනසක් තියෙනවා. මේකේ මෙතන මේ රතු පාට ඩොට් එකක් තියෙනවා මැද. ඒකෙන් තමයි ඔයගොල්ලන්ට, අර අපි එතන ක්ලික් කරන්න ඕන රට. මේ රතු පාට ඩොට් එක ඕන රට ගාවට ගිහිල්ලා තමයි අපිට ටච් කරන්න වෙන්නේ. එතකොට හරි. එතකොට මේ විදිහට චැනල් එක පෙන්නනවා. පොඩි වෙනසක් තියෙන්නේ. ඔයා තාමත් Nanobit YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම channel එකත් එක්ක subscribe කරලා එකතු වෙන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම් වෙනකන් ඔයගොල්ලන්ට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා..